1650 බුෆේ එක ගන්න කියලා මාර වැඩක් වුණේ ගායිස්. අපේ සෙට් එක සෙට් වුණා බර්ත්ඩේ පාටි එක. පසියා බර්ත්ඩේ පාටියට පොල්ල දාලා යද්දි පසියාට කනට යද්දිලා එක්කන් ආවා යාළුවා. බලන්නකො සීන් එක චුට්ටක්. එයා ෂේප් එකේ කේක් එක අජ්ජාලා කේක් එක කපලා කේක් එකේම කවලා ඊට පස්සේ බර්ත්ඩේ පාටි එන්ජොයි කරලා. පසියා කිව්වා එකපාරට සර්ප්‍රයිස් එකක් තියෙනවා. ඕනියක් ඇහුවා මොකද්ද සර්ප්‍රයිස් එක? 1650 බුෆේ එකක් ලෑස්ති කරා කිව්වා යාළුවා. පසියා බුෆේ එකේ ෆ්‍රයිඩ් රයිස් තිබ්බා යාළුවා. දාලා දුන්න කොත්තුව වගේ කොත්තුවකුත් තිබ්බා. චිකන් ඩෙවල් එක එළවලු ගොඩක් දාලා තිබ්බා. චොප්සි එකකුත් තිබ්බා යාළුවා. නූඩ්ල්ස් පාරකුත් තිබ්බා යාළුවා. මේ මෂ්රූම් එක නම් කියලා වැඩක් නෑ. සලාඩ් එකකුත් තිබ්බා යාළුවා. ඩෙසර්ට් පැත්තේ පාට පාට ජෙලි තිබ්බා යාළුවා. වෙනිලා ස්ට්‍රෝබෙරි චොකලට් තුනම අයිස්ක්‍රීම් තිබ්බා යාළුවා. මෙන්න මේ බුෆේ එක පටන් ගත්තේ යාළුවා. 1650ට මේ වගේ බුෆේ එකක් ගන්න තියෙනවා කියන්නේ වෙන මුකුත් ඕන නෑ යාළුවා. බෙදාගන්න මේම තමා පොලිමට ගියේ යාළුවා. අපි ඔක්කොම යාළුවෝ මල්ලි කියලා ඔක්කොම එකට පොලිමේ ගියා යාළුවා. බර්ත්ඩේ පාටිස් වලට නම් කියාපු තැන යාළුවා. ඔයාලත් එක්ක කතා කරලා බර්ත්ඩේ පාටි ඇරේන්ජ් කරගන්නත් පුළුවන්. බදාදායි බ්‍රහස්පතින්දා විතරයි යාළුවා මේ බුෆේ එක තියෙන්නේ. මේ වගේ බජට් එකට සෙට් වෙන ප්ලේස් වල නම් අපිව ෆලෝ කරලා තියාගන්න..